අයිබෝන් එනඟ තම්බෙන තවත් ප්‍රක්ටිකල් ජාවස්ක්‍රිප්ට් ටියුටෝරියල් එකකින් මේක අපි බලන්න යන්නේ ඩ්‍රොප් ඩවුන් ලිස්ට් එකකින් මොකක් හරි යූසර් සිලෙක්ට් කරාම ඒකට අදාළ පේජ් එකකට හරි වෙබ්සයිට් එකකට හරි කොහොමද ජාවස්ක්‍රිප්ට් පාවිච්චි කරලා නැවිගේට් කරන්නේ කියලා. ඉතින් අපි මේකෙදි ඉගෙන ගන්නවා දේවල් දෙකක්. එකක් තමයි ඩ්‍රොප් ඩවුන් ලිස්ට් එකකින් අපේ යූසර් සිලෙක්ට් කරන value එක මොකක්ද කියලා, එහෙම නැත්නම් item එකේ තියෙන value එක JavaScript පාවිච්චි කරලා read කරන්නේ කොහොමද කියලා. අනිත් එක තමයි window.open කියන JavaScript method එක ගැන. මේ method එක තමයි අපි පාවිච්චි කරන්නේ අපිට අවශ්‍ය කරන address එකට, එහෙම නැත්නම් URL එකට navigate කරන්න. අපි එහෙනම් බලමු කොහොමද මේක කරන්නේ කියලා. මම sublime text වල open කරන් තියෙනවා example කියලා folder එකක්. ඒක ඇතුලේ create කරගත්තා drop down navigate.html කියලා html file එකක්, එකම js කියලා folder එකක් ඇතුලේ අපේ javascript file එක තියෙනවා. දැනට මේ file දෙකම blank. අපි මුලින් ඉඳලා වැඩේ පටන් ගමු. ඉස්සෙල්ලාම html file එකේ මම basic html structure එකක් create කරගන්නම්. ඒක අපි දාමු drop down navigate කියලා title එක. ඊට පස්සේ මම subheading එකක් දෙන්නම් select your favorite එන්ජින් කියලා. මේ ගැටින් අපි දාමු අපේ drop down list එක. ඒක ඔයගොල්ලෝ දන්නවා HTML වලින් කොහොමද drop down list එක create කරන්න කියලා. ඉස්සෙල්ලාම select tag එක දානවා. අපි මේ select tag එකේ ID එකක් දෙමු navigate කියලා. ඉතින් මේ ID එක තමයි අපි පාවිච්චි කරන්නේ JavaScript වලින් මේ select tag එක refer කරන්න. ඊට පස්සේ මේ select tag එක ඇතුලේ අපි දානවා අපේ items ටික. ඒකට එන tag එක මොකද්ද? Option කියන tag එක. value එකට අපි දානවා අපිට navigate කරන්න ඕන website එකේ URL එක. ඊට පස්සේ මේ opening and closing option tags මැද්දෙන් දානවා අපිට display කරන්න ඕන text එක මොකද්ද කියලා. හරි, ඒ වගේම අපි අනිත් එක තුනක් දාගමු. yahoo bing තවයක් අපි දාගමු duckduckgo කියන web browser එක. අපි රුඩින්ග් මා දාන්න පුළුවන් තව එකක් please select කියලා. එතකොට user page එක load කරපු ගමන් display වෙන්නේ මේ please select කියන එක. අපිට ඒකේ value එක මේ විදිහට blank තියන්න පුළුවන්. දැන් අපි page එක load කරලා බලමු අපේ browser එකේ. මම මේක drag and drop කරන්න. හරි, මෙන්න මේ විදිහට display වෙනවා. දැන් අපි බලමු මේ user මොකක් හරි click කරාම ඒ click කරපු item එක JavaScript වලින් හඳුනගන්නේ කොහොමද කියලා. අපි යමු අපේ JavaScript file එකට. ඉතින් ඉස්සෙල්ලා මතක ඇතුව JavaScript file එක අපි link කරගමු පහලින් මේ විදිහට. js script.js කියන file එක. ඉස්සෙල්ලාම අපි variable එක create කරගමු මෙන්න මේ select tag එකට. වා, අපි වේරියබල් නේම් එකක් දෙමු navigate කියලා. ඊට පස්සේ document get element by id. ඒක id මොකද්ද? navigate. හරි, ඊළඟට අපි කරන්න තියෙන්නේ මේකට event listener එකක් add කරනවා මෙන්න මේ විදිහට. navigate add event listener. මොකද ඉවෙන්ට් එකක් අපි මේකට යූස් කරන්නේ චේන්ජ් කියන ඉවෙන්ට් එක. ඊට පස්සේ කමා එකක් දාලා අපේ ෆන්ක්ෂන් එක අපිට මෙතන දෙන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම console එකේ log කරලා බලමු navigate කියන එකේ value එක මොකද්ද කියලා. මේ value කියන property එකෙන් තමයි බලන්නේ user select කරගත්තු item එකේ value එක මොකද්ද කියලා. හරි, එහෙනම් අපි page එක refresh කරමු ආයෙමත්. ස්කෙල් අපි ඕපන් කරගමු අපේ JavaScript console එක ලකුණු පැත්තෙන්. දැන් අපි select කරලා බලමු ඔකර item එකක් ඔයාලට පේනවා. ඒක select කරාම ඒකේ value එක console එකේ log වෙනවා කියලා. දැන් ඊළඟට අපි කරන්න තියෙන්නේ window.open method එක use කරලා මේ user select කරගත්තු item එකේ value එකේ තියෙන URL එකට යන එක. ඉතින් අපිට මේක console එක log කරන්න නැතුව කෙලින්ම පුළුවන් window.open කියලා මෙන්න මෙතන තියෙන මේ URL එක දෙන එක. දැන් මම මොකක් හරි select කරගත්තොත් මොකද වෙන්නේ? ඒකට අදාළ URL එක අලුත්
ටැබ් එකේම නැත්නම් වින්ඩෝ එක ඕපන් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා කොච්චර ලේසිද කියලා මේ වැඩේ කරන්න. දැන් අපි මේ පොඩි පොඩි ඔප්ෂන්ස් ටිකක් බලමු. මේ වින්ඩෝ ඕපන් කියන මෙතඩ් එකේ පැරාමීටර්ස් තියෙනවා එකට වැඩි ගණක් අපිට දෙන්න පුළුවන්. පළවෙනි පැරාමීටර් එක අපිට දෙන්න ඕනේ URL එක. දෙවෙනි පැරාමීටර් එක අපිට දෙන්න පුළුවන් මේක ඕපන් කරන්න ඕනේ කොහෙද කියලා. ඉතින් by default ඔයගොල්ලෝ මොකද දුන්නේ නැත්නම් වෙන්නේ අලුත් වින්ඩෝ එක ඕපන් කරන්න try කරනවා. අපිට ඕන නම් මේ වින්ඩෝ එකම ඕපන් කරන්න අපිට දෙන්න පුළුවන් මෙතන මේ ඩබල් කෝට්ස් ඇතුලේ self කියලා දෙන්න පුළුවන්. අපි බලමු දැන් මොකද වෙන්නේ කියලා. මම මේක refresh කරනවා. දැන් අපි මෙතන select කරගත්තොත් URL එකක් ඔයාලට පේනවා ඒක ඕපන් වෙන්නේ අපි හිටපු වින්ඩෝ එකෙමයි ඕපන් වෙන්නේ. ඒකම අපි කියමු ඔයාලට මේක ඕපන් කරන්න ඕනේ අලුත් වින්ඩෝ එක. හැබැයි ඒක ඔයාලට වෙනම pop-up වින්ඩෝ එකක් විදිහට ඕපන් කරගන්න ඕනේ කියලා. අපිට පුළුවන් මේ තුන්වෙනි පැරාමීටර් එකක් දෙන්න මේකට. කමා එකක් දීලා තුන්වෙනි පැරාමීටර් එක අපිට දෙන්න පුළුවන් මේ ඩබල් කෝට්ස් ඇතුලේ ඒ ඔයාලට අවශ්‍ය කරන වින්ඩෝ එකේ size එක මෙන්න මේ විදිහට width equal අපි කියමු 300 pixels කියලා. ඊපස්සේ කමා එකක් දීලා දෙන්න පුළුවන් height එක ඒක අපි දෙමු 200 pixels කියලා. මෙතන මේ self එක වෙනුවට ඔයාලට දෙන්න පුළුවන් මොකක් හරි මේ window එකට නම. අපි දෙමු my window කියලා. දැන් අපි refresh කරලා බලමු. ආයෙමත් අපේ page එකට ගිහිල්ලා මම select කරගන්න Google. දැන් ඔයගලට පේනවා window එක අලුතෙන් open වෙනවා අපිට අවශ්‍ය කරපු size එකත් එක්ක. දැන් අපි මේක size එක වෙනස් කරලා බලුවොත් අපි දෙමු 700 කියලා. height එක දෙන්නම් 300 වගේ. අපි ආයෙමත් refresh කරලා බලුවොත් ඔයාලට පේනවා ඒ විදිහට අපිට අපි දීපු ඒ width එක height එකයි අරගෙන එයා open කරලා දිනා window එක. ඉතින් මේ ගැන ඔයගලන්ට වැඩි විස්තර ඕන නම් මෙන්න මේ URL එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් Google වලට ගිහලා type කරන්න window.open method කියලා JavaScript කියලා type කරන්න. එතකොට JavaScript එකට අයිති මේ open method එක ගැන ඔයගලන්ට බලා ගන්න පුළුවන් විස්තර මේ තියෙන්නේ. මේකට අපි දාන්න පුළුවන් මේ තුන්වෙනි පැරාමීටර් එකට අපිට දාන්න පුළුවන් items මොනවද කියලා. අපි දැනටමත් දන්නවා use කරන හැටි කොහොමද, width එක height එක use කරන්නේ කොහොමද කියලා. මේ අනිත් ඒවා ඔයගලන්ට දීලා බලන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතනවා මේක ඔයගලන්ට ඉස්සරහට වැදගත් වෙයි කියලා. අපි එහෙනම් තවත් මේ වගේ video එකකින් හම්බ වෙමු. ඔයගලන්ට සුබ දවසක්.